නවසීලන්තය අතර තෙවන හා එක්දින තරගයේදී ශ්‍රී ලබා ගැනීමට හැකි වේ ලකුණු 152ක් පමණයි. එම තරගය නවසීලන්ත කණ්ඩායම කඩලු 4ක් පමණක් දිවි ජයග්‍රහණය කළා. කෙසේ වෙතත් නවසීලන්තයට එරෙහි එක්දින තරගාවලිය 2.0ක් ලෙස තරගාවලිය ජයග්‍රහණය කිරීමට ඔවුන් සමත් වුණා. කෙසේ වෙතත් මෙම පරාජයත් සමග ශ්‍රී ලංකා කණ්ඩායමට 1979 න් පසුව එක්දින ලෝක කුසලානායක සුදුසුකම් ලබා ගැනීමේ වටේට ක්‍රීඩා කිරීමට නියමිතයි. මේ පාර ලෝක කුසලාන තරගාවලියේ කණ්ඩායම් 10ක් ගෲප් 2කින් තරඟ 4කින් ක්‍රීඩා කළ යුතුයි. එක ගෲප් එකකින් මුල් ස්ථාන ලබා ගන්නා කණ්ඩායම් 3කින් කණ්ඩායම් 6ක් නැවතත් ලී ග්‍රවුන්ඩ් වටේට ක්‍රීඩා කළ යුතුයි. එමෙන්ම එම කණ්ඩායම් 4න් කණ්ඩායම් 5ක් එකම ක්‍රීඩා කරමින් කණ්ඩායම් 6න් මුල් ස්ථාන 2 අතරේ රැඳෙන්න ඕන ලෝක කුසලාන සුසුකම් ලබා ගන්න. ඉතින් මෙවර තරඟාවලියේදී සුසුකම් ලබා ගැනීමේ වටයත් ව්‍යෝගාත්මක තරඟාවලියක් වෙනවා. මෙම ලෝක කුසලාන තරඟාවලියේ සුසුකම් ලබා ගැනීමේදී ශ්‍රී ලංකාවට ලැබෙන ප්‍රතිවාදීන් වන්නේ බටහිර ඉන්දියා කොදෙව්වන්, සිම්බාබ්වේ, අයර්ලන්තය, නෙදර්ලන්තය, ස්කොට්ලන්තය, ඕමානය, නේපාලය හා කැනඩාව, කැනඩාව හෝ නැමීබියාව හෝ ඇමරිකා එක්සත් ජනපදය හෝ UAE යන කණ්ඩායම්. ඉතින් මේ වෙනිතුරු දුරු දිනපතා දැනගන්න අපේ නාලිකාව දැන්ම subscribe කරන්න.